හයි, කොහොමද ඔයාලා හැමෝටම? ඉතින් මගේ ඒවෝ බ්ලූමින් YouTube channel එකට ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ කොජිසෑන් සෝප් එක. කොහොමද ඔයාලා ප්‍රතිඵල ගන්නෙ? ඒ වගේම මේකේ තියෙන ingredients මොනවද? ඒ වගේම තමයි ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න විදිහත් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියනවා. මේ කොජිසන් සෝප් එකේ ඉන්ග්‍රීඩියන්ස් ගැන කතා කරොත් මේකේ තියෙන ඔරිජිනල්ම කොජිකන්, විටමින් සී, ග්ලිසරින්, කැරට් ඔයිල්, කොකොනට් ඔයිල්, එතකොට ට්‍රී ට්‍රී ඔයිල්, ඒ වගේ ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ස් තමයි මේකේ ඉන්ක්ලූඩ් වෙලා. කොජිසන් සෝප් එකේ නිෂ්පාදනයේ රට විදිහට එන්නේ පිලිපීන්ස්. ඉතින් පිලිපීන්ස් වලින් තමයි මේක ඔරිජිනල්ම කොජිසන් සෝප් එක අපි ලංකාවට ඉම්පෝට් කරගන්නේ. ඉතින් මේක ලෝක ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක්. ගොඩාක්ම ලෝකයේ අය දැන් ලංකාවේ අයත් මේක ගොඩාක් දන්නවා. ලෝක ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් තමයි මේ කොජිසන් සෝප් එක කියලා කියන්නේ. ඊට අමතර මේකේ ඔරිජිනල් ෆේක් දැන් ගොඩාක්, ඉතින් කියන්නේ මාකට් එකේ දැන් ගොඩාක් ඔරිජිනල් ෆේක්ස් තියෙනවා. ඉතින් අපි හොඳට හොයලා බලලා ඒ වගේම විශ්වාසවන්ත තැනකින් වෙන්න ඕනි ඔයාලා මේක ගන්න. ඉතින් ඔයාලට මේක අපිනුත් ගන්න පුළුවන්. වීඩියෝ එක අන්තිම වෙනකන් ඉන්න මගේ සේරම විස්තර ඔයාලට අද මේ වීඩියෝ එකෙන් කියනවා. අපි බලමු දැන් අපිට මේ කොජිසන් සෝප් එක යූස් කරලා ගන්න පුළුවන් ප්‍රතිලාභ මොනවද කියලා. ඉතින් මම මෙහෙම කියන්නම්, අපේ මූණ වගේම මුළු ඇඟම එකම නිෂ්පාදනයකින් අතුරු ආබාධ රහිතව පැහැපත් දෙඳුන සමක් ලබා ගැනීමට නම් අපිට මේ කොජිසෑන් සෝප් එක ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපේ මැරුණු සම ඉවත් කරලා පැහැදිලි තීත්මක් බවක් කෙටි කාලයකින් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හිරු එළියට පිළිස්සුණු සම ඉතා ඉක්මනින් සුවපත් කරනවා. සමේ ඇතිවන බිබිලි, කුෂ්ඨ වැනි ආසාත්මිකතාවත් සුව කරනවා. එතකොට අත්යට, වැලමිට, දන හිස, ප්‍රයිවට් පාර්ට්ස් වල අඳුරු ගතිය, එතකොට අව පැහැ ගැන්විලා නම් ඒවත් අපිට පැහැපත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ලප කැලල් ඉවත් කරලා අපිට ලස්සන දීප්තිමත් සමක් ලබා ගන්න පුළුවන්. විශේෂම කාරණේ ඕගල්ලන්ගේ ස්කින් එකත් බ්ලීචින් මගින් හෝ විවිධ ආලේපන මගින් සමට ඇති වූ ආසාදන තත්ත්වයන් සුව කරගන්නත් මේකෙන් පුළුවන්. පිග්මන්ටේෂන්, අඳුරු ලප කැලල් දුරු කරගන්නත් පුළුවන්. ඉතින් කෝජික් අම්ලය ඇති පෝෂණය හේතුවෙන් වයසගත පෙනුම නැති කරලා තරුණ පෙනුමක් ඔයාලට ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි විශේෂම කාරණේ ගර්භණීභාවයේ හේතුවෙන් අඳුරු වන සම ඉතාම ඉක්මනින් සෝපත් කරනවා. සාමාන්‍යයෙන් සති 3ක් විතර යනකොට ඔයාට රිසල්ට් එක ගන්න පුළුවන්. ඉතින් හිරු රසයට හානි වෙලා නම් ඒව වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ස්කින් එකේ බැක්ටීරියා වලින් ඇතිවන සමට ඇතිවන හානිය ඒවත් වළක්වනවා. ඉතින් මේ කොජි සෝප් එක මාස 3ක් එක දිගට පාවිච්චි කරනකොට ඔයාට මේකේ රිසල්ට් එක ඉබේම පේන්න ගන්නවා. එතකොට ඔයාව දකින අයටත් ඔයා ගැන පැහැදිලිමක්ම ඇති වෙනවා. අනිත් ගැටලුව තමයි මේ ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයනේ බොඩි ලෝෂන්, ෆේස් ක්‍රීම්, මොනවා ක්‍රීම් එක ගෑවත් අපි ස්කින් එකට යෙලෝ කලර් එකක් නැහැ, වගේම ග්ලෝ එකක් නැහැ. ඉතින් දැන් ඔයාට දුක් වෙන්න ඕනේ නැහැ. ඒකට නියම විසඳුමක් විදිහට මෙන්න මේ ඔරිජිනල් කොජි සෝප් එක ඔයාට දැන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා නිතරම නිරාවරණය වෙලා ඉන්නේ ඉතාමත් දූවිලි අංශ තියෙන පරිසරයක නම් ඔයාට ඇත්තටම හොඳ ක්ලින්සර් එකක්, ඒ වගේම හොඳ ඩේ රූටින් එකක් ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ ක්‍රීම් එක කොච්චරවා ක්‍රීම්, බොඩි ලෝෂන් කොච්චර වියදම් කරලා ගියවත් ඒවල රිසල්ට් එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඒ වෙනුවට මම පාවිච්චි කරන්න පුළුවන් සෝප් එකක් විදිහට තමයි මේ කොජිසන් සෝප් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ මොකද මේකේ අපේ සමේ තියෙන ඇතුළාන්තයෙන්ම තියෙන කුණු දූවිලි ඉවත් කරලා අපිට හොඳ ස්කින් එකට හොඳ පෝෂණයක් ලබා දීලා, එතකොට ඔයා ඒකට උඩින්ම ක්‍රීම් එකක් ඇප්ලයි කරාම අපිට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. අනිත් කාරණය තමයි මේක ඔයාලට ඕනම ස්කින් එකකට පාවිච්චි කරන්න පුළුවන්. ඕනම ස්කින් එකකට, ඒ කියන්නේ මොන ස්කින් ටයිප් එක වුණත් ඒ ස්කින් ටයිප් එකකට හරියන විදිහට අපි පාවිච්චි කරන්න කියලා දෙනවා. අපෙන් ප්‍රොඩක්ට් එක ගත්තට පස්සේ ඔයාලට අපි සේරම විස්තර කියලා දෙනවා. මම දැන් කියන්නම් ඔයාලට මේක කොහොමද අපෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට ඇත්තටම මේ කොජිසෑන් සෝප් එක ගැන හරි දැනුමක් නැතුව නිකන් කඩේකට ගිහිලා මේ සබන් කෑල්ලක් ගන්නවා වගේ නෙමෙයි මේක. ඉතාමත් පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ සෝප් එකක්. මොකද නිසි
ක්‍රියාකාරව පාවිච්චි කරේ නැත්නම් අපිට හොඳ රිසල්ට් එකක් ගන්න අමාරුයි. මම දැන් කියන්නම් ඔයාලට මේක කොහොමද අපේ පේජ් එකට හරි අපේ WhatsApp නම්බර් එකට හරි මැසේජ් එකක් දැම්මොත් ඔයාට මේක ඔයාලා ගෙදරට, ඒ කියන්නේ ඔයාලා ඉන්න තැනටම ඩිලිවරි කරගන්න පුළුවන් දවස් දෙකක් හෝ තුනක් ඇතුළත. ඒ වගේම කොජි සෝප් එකත් එක්කම හොඳ ඔයාගේ මූණට ගැළපෙන සමට ගැළපෙන ක්‍රීම්ස් වර්ග, එතකොට ඒ වගේම තව ඔයාට ඕන නම් වෙන ස්කින් කෙයාර් රූටීන්ස්, ඒ වගේම තමයි සප්ලිමන්ට්ස් ඕන නම් ඒවත් ඔයාලට අපේම කස්ටමයිස් කරලා ඒ වගේ පැකේජ් වලට යන්නත් පුළුවන්. ඕනම කෙනෙක් ඉන්නවා නම් WhatsApp හරහා මැසේජ් එකක් දාන්න කොජිසන් සෝප් එක ඕනි කියලා. මෙන්න මේ පහත දෙසෙන නම්බර් එකට WhatsApp මැසේජ් එකක් ඔයාලට දැම්මොත් අදම ඔයාලට ඔඩර් එකක් දාගන්න පුළුවන්. මීට අමතරව මේක පාවිච්චි කරන්නේ කොහොමද, රිසල්ට්ස් වැඩි කරගන්නේ කොහොමද, තව ඔයාගේ ස්කින් එකේ තියෙන හැම ගැටලුවකටම අපි උත්තර දෙනවා අපිට WhatsApp මැසේජ් එකක් දැම්ම. එහෙනම් මේ කොජිසන් සෝප් එකෙන් මම ඊළඟ වීඩියෝ එක අරගෙන එන්නේ මේ කොජිසන් වල තියෙන බොඩි ලෝෂන්ස්. එතකොට ඒ වගේ ගොඩක් රේන්ජ් එකක් වෙනවනේ. ඒ රේන්ජ් එක ගැන මම ඔයාලට ලොකු විස්තරයක් ඉස්සරහට අරගෙන එනවා. අදට මම ඔන්න ගිහින් එන්න ඉස්සරහට මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන.